Hi, yes, it's nice to join with you again too. You're warmly welcome to my YouTube channel. Today we are going to talk about the difference between short vowel sounds and long vowel sounds. අද අපි කතා කරන්න යනවා short vowel sound එකේ සහ long vowel sound එකේ වෙනස. මම කියවනේ ඔයාලට short vowel sound එක සහ long vowel sound කියලා දෙකක් තියෙනවා කියලා. අපි ඉස්සෙල්ලාම බලමු මොකද්ද short vowel sound එකක් කියන්නේ කියලා. ඒ වගේම short කොහොමද අපි ඉස්සෙල්ලාම බලමු කොහොමද මේ short vowel sound එකක් අපි අඳුරගන්නේ කියලා. Right? First one, look at the first one. පළවෙනි එක බලන්න. When a word has only one vowel. When a word has only one vowel and ends with the consonant, right? When a word has only one vowel and ends with the consonant. ඒ කියන්නේ වචනයක එක vowel අකුරක් සහ ඒ වචනේ අවසන් වෙන්නේ consonant එකකින්. ඒ කියන්නේ මම අර අකුරු 21ක් කිව්වේ a e i o u නැතුව ඉතුරු අකුරු 21කින් ඒ වචනේ අවසන් වෙනවා නම් ඒ ඉතුරු අකුරු 21කින් එකකින් ඒ වචනේ අවසන් වෙනවා නම් හැදෙන්නේ short vowel sound එකක්. මොකද්ද මම කලින් කිව්වේ? ඔව් වචනයක එක vowel අකුරක් තියෙනවා. ඒ කියන්නේ a e i o u වලින් එක අකුරක් සහ ඒ වචනේ අවසන් වෙන්නේ consonant එකකින්. ඒ කියන්නේ අර මම අකුරු 21ක් කිව්වේ a e i o u නැතුව ඒ අකුරු 21කින් එකකින් අවසන් වෙනවා නම් ඒ හැදෙන sound එක short vowel sound එකක්. right? අපි බලමු මොනවද උදාහරණ කියලා. okay, let's see some examples. right? first one පළවෙනි එක තමයි fan, fan, f a n, fan. මොකක්ද මේකේ තියෙන vowel එක? yes, a අකුර තමයි vowel එක. එතකොට අවසන් වෙන්නේ මොන අකුරෙන්ද? fan, fan. ඒ කියන්නේ n අකුර. n කියන්නේ consonant එකක්. එතකොට මේ වචනේ තියෙන එක vowel එකයි වචනේ අවසන් වෙන්නේ consonant එකක්. එතකොට ඒ වගේ එනවා ඒ වගේ වචන වල තියෙන vowel එක short vowel sound එක. right? next one hot, hot. මොකක්ද ඒකේ තියෙන vowel එක? o අකුර. ඔව්. එතකොට ඒක අවසන් වෙන්නේ මොන අකුරකින්ද? consonant එකකින්. t කියන්නේ consonant. එතකොට ඒක short vowel sound එක. hot, hot, හරි hot, හරි හැම දෙන්නේ නැහැ. එතකොට hot. ඒක short vowel sound. තව එක one more example. fish, fish. මොකක්ද ඒකේ තියෙන vowel එක? ඔව්. i අකුර තියෙන. එතකොට vowel එක i. ඒ වගේම වචනේ අවසන් වෙන්නේ h අකුරේ. h කියන්නේ consonant එක. එතකොට ඒකත් short vowel sound එක. fish. okay, let's see some more examples. අපි තව උදාහරණ කිහිපයක් බලමු. not, not. එතකොට not කියන එකේ තියෙන්නේ එක vowel එකයි ඒක o. එතකොට අවසාන අකුර consonant එකක්. not. එතකොට t. එතකොට ඒකත් short vowel sound එකක්. එතකොට අපි බලමු pin, pin. මොකක්ද ඒකේ තියෙන vowel එක? yes, very good. I අකුර තමයි vowel එක. එතකොට අවසන් වෙන්නේ consonant එකකින්. එතකොට ඒකත් short vowel sound එක. okay, now let's see the next rule. අපි ඊළඟ rule එක මොකක්ද කියලා බලමු. right? when a word has two vowels. වචනයක vowels දෙකක් තියෙනවලු. right? when a word has two vowels. right? vowels separated by two or more letters. separated by two or more letters. ඒ කියන්නේ වචනයක vowel අකුරු දෙකක් තියෙනවා. ඒ අකුරු දෙක වෙන් වෙලා තියෙනවා අකුරු දෙකකින් හරි තුනකින් හරි. right? වචනයක් තියෙනවා ඒ වචනේ vowels දෙකක් තියෙනවා. කලින් කතා කරපු වචනේ තියෙන vowels එකයිනේ. එතකොට වචනයක් තියෙනවා ඒ වචනේ vowels දෙකක් තියෙනවා. ඒ vowels දෙක වෙන් වෙලා තියෙනවා අකුරු දෙකකින් හරි තුනකින් හරි. එතකොට මොකද වෙන්නේ කියලා බලමු. right? separated by two or more letters, the first vowel makes a short sound. The first vowel makes a short sound. right? එතකොට අපි බලමු මේක. right? apple, apple. right? මේ apple කියන එකේ vowels කීයක් තියෙනවද? how many vowels are there? yes, there are two vowels. vowels දෙකක් තියෙනවා. right? first one is a, last one is e. එතකොට මේ first vowel letter එක a අකුර, අන්තිම එක e. එතකොට මේ අකුරු දෙක වෙන් වෙලා තියෙනවා තවත් අකුරු තුනකින්. එතකොට මොකද වෙන්නේ? first vowel sound is පළවෙනි අකුර a, apple කියන වචනේ පළවෙනි අකුර a, අන්තිම අකුර e. එතකොට a e කියන්නේ vowels දෙකක්. ඒ vowels දෙක වෙන් වෙලා තියෙනවා වෙන අකුරු තුනකින්, consonant තුනකින්. එතකොට මොකද වෙන්නේ? පළවෙනි vowel sound එක short. පළවෙනි vowel sound එක short. right? apple, apple. එතකොට sound එකෙන් apple. තව එකක් බලන්න. elephant, elephant. how many vowel letters are there? right? e vowel. right? again e and a. එතකොට මේ අකුරුත් වෙන් වෙලා තියෙන්නේ කොහොමද?
වෙනත් අකුරු consonant වලින් වෙන් වෙලා තියෙනවා. එතකොට පළවෙනි අකුර මොකද? what is the first letter? E. එතකොට මේ වචනේ අකුරු වලින් වෙන් වෙලා තියෙනවා vowels. පළවෙනි අකුර E. එතකොට පළවෙනියට තියෙන vowel එක මොකද වෙන්නේ? ඒක short sound එක. elephant, elephant, elephant. එහෙම හෙන elephant, right? Okay, let's see one more example. Octopus, octopus. What is octopus? කවුද octopus කියන්නේ? vowel ලා, right? එතකොට octopus. What are the vowel letters here? මොනවද මේකේ තියෙන vowels? O, O, U. There are 3 vowels. ඒ වගේම මේ vowels වෙන් වෙලා තියෙනවා මේ O ඊට පස්සේ C T වෙන් වෙලා තියෙනවා ඊට පස්සේ ආයෙත් O එකක් තියෙනවා right ඊළඟට P U ආයෙත් මේ දෙක වෙන් වෙලා තියෙනවා. එතකොට මෙතන what is the first letter of this word? පළවෙනි vowel අකුර මොකද්ද? O. එතකොට O එක මොකද වෙන්නේ? short sound එකක් එන්නේ. O. Octopus O. එතකොට දැන් ඔයාලා today you learn 2 vowel sounds. එතකොට ඔයාලා ඉගෙන ගත්තා short vowel sounds කොහොමද හැදෙන්නේ කියලා. අපි ඊළඟට බලමු කොහොමද long vowel sounds හැදෙන්නේ කියලා. right. ඊට බලමු කොහොමද long vowel sounds හැදෙන්නේ කියලා. ඒක බලන්න ඕන නම් ඔයාලා මගේ ඊළඟට තියෙන පාඩම බලන්න. එතකොට ඒ පාඩමෙන් ඔයාලට දැනගන්න පුළුවන් කොහොමද අපි long vowel sounds හදන්නේ කියලා. Okay, now we have come to the end of our session today. Till next time, I say goodbye.